මගේ හෝදන්න තියෙන රෙදි ටික කවුරු හරි ගෙනිච්චද එකක්වත් නෑනේ. ආ ඒ ටික මම හෝදලා අයන් කරලා නමලම ගෙනාවා. ඉන්න මං කබඩ් එකට දාලා එන්නම්. ඈ? වෙනදට මගේ තියා එයාගේ රෙද්දක්වත් හෝද ගන්න නැති කෙනා අද මොකද මේ? කුස්සියට නැගීමට පඩිපෙළක් තිබෙනවා නම් එය ඔබට ප්‍රශ්නයක්. ආ ඔයා කන්නද හදන්නේ? මම මේ ඔයාට බෙදාගෙන ආවේ. බිත්තර දෙකක්ම දැම්මා. අයියෝ බෙදලා කතා කරා නම් ඉවරනේ. කොහොමත් ඉතින් අත හෝදන්න මං යන්න එපැයි. අත හෝදන්න එකකුත් ගෙනාවා. මෙතන මොකක් හරි අවුලක් තියෙනවා. බලපන් අක්කයි උඹයි දෙන්නම එකයි. ගෙදරට වෙලා ඔහේ ඉන්නවා කිසි වැඩක් කරන්නේ නෑ. ඔක්කොම වැඩ ටික කරන්න ඕනේ මමනේ. අක්කට බනින්න එපා අම්මේ. බලන්න අක්කා අපි වෙනුවෙන් කොච්චර මහන්සි වෙනවද කියලා. ඒ වගේ අක්කා කෙනෙක් හම්බුනේ මගේ වාසනාවකට. මේ චූටි බොරුවට බටර් ගාන්නේ නැතුව ඇත්තටම ඔයාට මගෙන් මොනවද ඕනි කියලා කියන්නකෝ. මොකද ඔයාගේ බටර් මට දරා ගන්න බෑ. ඒ තරමට ලිස්සනවා. ඒකනේ මටත් තේරුණා. වෙනදට නයයි මුගටියයි වගේ රණ්ඩු කරන චූටි අද මොකද මේ පූස් පැටියෝ වගේ..